හෙලෝ යාළුවනේ ඔයාලා වෙනද වගේම සාදරයෙන් අදත් අපේ ඊගල් ගීක් ෂෝ YouTube channel එකට පිළිගන්නවා. ඉතින් යාළුවනේ අපි අද කරන්න යන්නේ මෙන්න මේ වගේ ෆොටෝ එඩිට් එකක් Snapseed app එක පාවිච්චි කරලා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට යන කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනා මගේ channel එක subscribe කරලා අපේ channel එකට support එකක් දෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අපි දැන් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. හරි යාළුවනේ ඉතින් අපි අද එඩිට් කරන්න යන්නේ මෙන්න මේ ෆොටෝ එක තමයි. ඉතින් යාළුවනේ අපි දැන් මේ ෆොටෝ එක Snapseed app එකට import කරමු. ඒකට කරන්න යාළුවනේ මම දැන් මේ ෆොටෝ එක උඩ එකපාරට touch කරලා පහලින් එන share button එක touch කරනවා. ඊට පස්සේ යාළුවනේ මේ එන menu එකකින් Snapseed app එක තෝරනවා මම. හරි යාළුවනේ දැන් අපිට edit කරන්න ඕන ෆොටෝ එක Snapseed app එකට import වෙලා ඉවරයි. ඉතින් යාළුවනේ මේ image එක ඇඟට සාපේක්ෂව මූණ හරිය පොඩ්ඩක් අඳුරුයි. ඉතින් යාළුවනේ අපි මේ අඳුරු ගතිය නැති කරගමු. ඒකට කරන්න යාළුවනේ මම මේ edit ලකුණු touch කරලා මේ selective option එක තෝරගන්න එක. ඉතින් යාළුවනේ මම දැන් මේ plus mark එක මෙයාගේ නලර හරින් තියලා brightness level එක වැඩි කරගන්නවා යාළුවනේ ධන 97කට වගේ. හරි යාළුවනේ දැන් ඔයාලා මේ දකුණු පැත්තේ පහළ කෙළවරේ තියෙන හරි ලකුණ ටච් කරන්න. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිමත් මේ එඩිට් ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ පොඩ්ඩක් පහළට ගියාම බලා ගන්න පුළුවන් වින්ටේජ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට් වගේ බලා ගන්න පුළුවන්. ඔයාලා යාළුවනේ මේ හතරවෙනි ටෙම්ප්ලේට් එකට දාගන්න. ඉතින් යාළුවනේ අපි අර සිලෙක්ට් කරගත්ත වින්ටේජ් ටෙම්ප්ලේට් එකේ පොඩ්ඩක් පල්ලෙහාට ගියාම තියෙනවා සැචුරේෂන් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක යාළුවනේ ඔයාලා සැචුරේෂන් ලෙවල් එක දාගන්න ඍණ 15කට. හරි යාළුවනේ ඒකෙම පොඩ්ඩක් පල්ලෙහාට ගියාම තියෙනවා ස්ටයිල් ස්ට්‍රෙන්ත් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක යාළුවනේ ඔයාලා බිඳුවටම දාගන්න. හරි යාළුවනේ දැන් ඔයාලා විග්නෙට් ස්ට්‍රෙන්ත් එක දාගන්න ධන 15කට. හරි යාළුවනේ දැන් ඔයාලා මේ settings ටිකත් හදාගෙන ඉවර නම් මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලට පේනව නේද මේ app එකේ උඩම යාළුවනේ share ලකුණට එහා පැත්තෙන් තියෙන අන්ඩෝ වගේ ලකුණක්. අන්න ඒක යාළුවනේ දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ පොඩ්ඩක් පහළට ගියාම තියෙනවා view edits කියලා ඔප්ෂන් එකක්. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා මේ නිල් පාටින් තියෙන vintage කියන එක ටච් කරලා මැද තියෙන brush ලකුණ ටච් කරන්න. හරි යාළුවනේ දැන් ඔයාලා කරන්න ඕන මේ වම් පැත්තේ පහළ කෙළවරේම තියෙන යාළුවනේ ත්‍රිකෝණයක වගේ ලකුණක්. අන්න ඒක දැන් ඔයාලා ටච් කරන්න. දැන් යාළුවනේ අපි කරන්න ඕනේ මේ image එක erase කරගන්න එක. ඉතින් යාළුවනේ මේකට පොඩි වෙලාවක් යන නිසා මම දැන් වීඩියෝ එකේ playback speed එක පොඩ්ඩක් වැඩි කරනවා. ඉතින් යාළුවනේ අපි දැන් මේ පළවෙනි පාරනේ මේ image එක erase කරන්නේ. ඉතින් යාළුවනේ මේ පළවෙනි පාර image එක erase කරද්දී අපි erase කරන්න ඕන මෙයාගේ මූණයි කොණ්ඩේයි අත් දෙකයි. ඒ කියන්නේ යාළුවනේ ඇඟ පේන තැන තමයි අපි මුලින්ම erase කරන්නේ. මෙයාගේ ඇඳුමයි බයික් එකයි අපි erase කරන්නේ යාළුවනේ මේ පළවෙනි erase කිරීමේදී. හරි යාළුවනේ ඔයාලා දැන් erase කරලා ඉවර නම් මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මම දැන් අර උඩ තියෙන ඊතලයේ ටච් කරලා මේකෙන් බෑක් වෙනවා. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිමත් මේ edit ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා මේ එන menu එකෙන් පොඩ්ඩක් උඩට යන්න. උඩම යාළුවනේ තියෙනවා white balance කියලා ඔප්ෂන් එකක්. දැන් ඔයාලා ඒක ටච් කරන්න. ඉතින් යාළුවනේ ඒකේ තියෙනවා මේ temperature කියලා ඔප්ෂන් එකක්. ඉතින් යාළුවනේ මම දැන් temperature level එක දාගන්නවා ධන 10කට වගේ. ඉතින් යාළුවනේ ඒකෙම පොඩ්ඩක් පල්ලෙහාට ගියාම tint කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් යාළුවනේ මම tint level එක දාගන්නවා ඍණ 15කට වගේ. ඉතින් යාළුවනේ මට දැන් හිතෙනවා ටෙම්පරේචර් ලෙවල් එක පොඩ්ඩක් වැඩි කියලා. ඒක නිසා යාළුවනේ මම දැන් ටෙම්පරේචර් ලෙවල් එක පොඩ්ඩක් අඩු කරගන්නවා ඍණ 30කට වගේ.
හරි යාළුවනේ දැන් ඔයාලා මේ settings ටිකත් හදාගෙන ඉවර නම් මේ දකුණු පැත්තේ පහළ කෙළවරේ තියෙන හරි ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මේ settings ටික මෙන්න මේ විදිහට ඇඩ් වෙනවා. දැන් යාළුවනේ ඔයාලා අර කලින් කරා වගේ share ලකුණට එහා පැත්තේ තියෙන undo ලකුණ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ view edits කියන option එකට ගිහලා මේ white balance කියන එක ටච් කරලා මැද තියෙන brush ලකුණ ටච් කරන්න. හරි දැන් ඔයාලා වම් පැත්තේ කෙළවරේ තියෙන ත්‍රිකෝණයක වගේ ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා මේ සම්පූර්ණ පින්තූරය ඉරේස් කරන්න ගන්න. ඉතින් යාළුවනේ අපි දැන් මේ සම්පූර්ණ පින්තූරයම ඉරේස් කරනවා බෑග්ග්‍රවුන්ඩ් එක නැතුව. ඒ කියන්නේ යාළුවනේ මේ පිරිමි ළමයාවයි මේ බයික් එකයි සම්පූර්ණයෙන්ම අපි ඉරේස් කරනවා. ඉතින් යාළුවනේ මම පොඩ්ඩක් දැන් වීඩියෝ එකේ playback speed එක වැඩි කරනවා මේකට පොඩි වෙලාවක් යන නිසා. හරි යාළුවනේ දැන් ඔයාලා ඉමේජ් එක ඉරේස් කරගෙන ඉවර නම් මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා අර උඩම තියෙන ඊතාලිය ටච් කරලා මේ ඉන්ටර්ෆේස් එකෙන් බැක් වෙන්න. හරි යාළුවනේ දැන් ඔයාලා ආයිමත් මේ එඩිට් ලකුණ ටච් කරන්න. දැන් යාළුවනේ ඔයාලා යන්න අර ත්‍රිකෝණයක් වගේ තියෙන ඩීටේල්ස් කියලා ඔප්ෂන් එක. අන්න එක දැන් ඔයාලා ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ අපි දැන් ඩීටේල්ස් එකේ තියෙන ස්ට්‍රක්චර් ලෙවල් එක දාගමු ධන 30කට වගේ. හරි යාළුවනේ දැන් ඔයාලා ෂාපරින් ලෙවල් එක දාගන්න ධන 15කට වගේ. හරි යාළුවනේ ඔයාලා දැන් මේ settings ටිකත් හදාගෙන ඉවර නම් මේ පහළ තියෙන හරි ලකුණ ටච් කරන්න. ඉතින් යාළුවනේ අපි දැන් image එක edit කරලා ඉවරයි. එහෙනම් යාළුවනේ අපි දැන් මේ image එක gallery එකට save කරගමු. දැන් යාළුවනේ ඔයාලට පේනවද අපේ මුල් ෆොටෝ එකයි අපි edit කරපු ෆොටෝ එකයි අතර වෙනස? ඉතින් යාළුවනේ අපි දැන් මේ ෆොටෝ එක save කරගමු. ඒකට කරන්න යාළුවනේ මම දැන් මේ වම් පැත්තේ උඩම කෙළවරේ තියෙන done කියන option එක touch කරනවා. ඉතින් යාළුවනේ මම දැන් gallery එකට save වුණාම ඔයාලට මේ ෆොටෝ දෙකක් පෙන්වන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි edit කරන්න කලින් ෆොටෝ එක. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි edit කරලා ඉවර කරපු ෆොටෝ එක. ඉතින් යාළුවනේ ඔයාලා අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? ඔයාලට දැනෙන දේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම යාළුවනේ ඔයා මතක ඇතුව තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපිත් එක්ක set වෙනත් අමතක කරන්න එපා. එතකොට ඔයාලට දිගට මේ වගේ editing videos වගේම tech videos බලන්න පුළුවන්. එහෙනම් යාළුවනේ නැවත වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.